හෙලෝ කට්ටිය, ඉතින් මේ සෙට් ලයින් ෂේප් YouTube channel එකත් එක්ක ඉතින් ඔන්න කාලයකට පස්සේ අලුත්ම අලුත් වීඩියෝ එකක් අරන් එනවා. ඉතින් ඔන්න 2026 ගේන පළවෙනි වීඩියෝ එක තමයි මේක. ඉතින් ඔයගොල්ලන්ට සුබම සුබ අලුත් අවුරුද්දක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් 2026 පටන් ගන්නෙම ප්‍රැන්ක් එකක් දීලා ඉතින් මගේ හොඳම යාළුවා තමයි ප්‍රැන්ක් එකක් දෙන්න යන්නේ. ඉතින් මං කලින් ප්‍රැන්ක් එක ඇල්ලුවේ නැත්තම් ඒක දුන්නේ අපේ නංගිටනේ. මේක දෙන්නේ හොඳම යාළුවාට. අද කරන්නේ සෝල්ට් ඇන්ඩ් පෙප්සි තමයි එකට එකතු කරලා උඩ පොවන්න යන්නේ. අද ආතල් වීඩියෝ එකක් වෙයි කියලා හිතනවා. එහෙනම් වීඩියෝ එකට ලයික් එකක් තාම දාලා නැත්නම් වීඩියෝ ලයික් එක දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාන් යන්න channel එකට. මේ අවුරුද්දේ කොහොම හරි සබ්ස්ක්‍රයිබර්ස් එදා ගන්න තමයි ටාගට් එක. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් මං පෙප්සි එකක් කිව්වා, මට පෙප්සි එකක් හම්බුන්නේ නෑ. මේක තමයි හම්බුනේ මයි බෙරි කියලා එකක්. ඉතින් දැන් ඌ කතා කරා මේ එන්න කියලා කිව්වා වීඩියෝ එක කරන්න. ඉතින් ඌ එනවා. එහෙනම් මං ආයෙ බෙරි කියලා තමයි. ඉතින් මේකට අපි ලුණු දාගෙන පොඩි ප්‍රැන්ක් එකක් දෙමු. ලුණු බෝතලයක් මේක අපි අරමු දඩ බෙර ගාලා. Nice. රස බීම එක රස නැති කරන්න යන්නේ. ඉතින් ප්‍රැන්ක් එක දෙන්න කලින් බොස් මම මේකෙන් චුට්ටක් බොනවා. මොකද නැත්තම් උන්ට තේරෙනවා මං දැම්ම අරන් ආපු බීම එකක් කියලා. You didn't have to cut me off. I we were nothing. හැබැයි මං කෝකටත් කියලා මේ ගන්නට විතර බොනවා. මොකද උන්ට නැත්තම් තේරෙනවා. 5 minutes later. ඉතින් බං ඉවර ගන්න බෑ නේද? භාගයක් හිස් කරා. මේ මේකෙන් හැඳි කීයක් දානවද? මේ බොටල් එකේ ගානට උණු තියෙන්නත් ඕනේ. වැඩි වෙන්නත් බැරි නිසා අපි දාමු. 5 minutes later. හැඳි හතරක් දාමු. හතරක් වැඩි වෙයිද දන්නේ නෑ. ආන්න ප්‍රැන්ක් යන්න දෙන්න. ප්‍රැන්ක් එකට දාමු. හරි ඉවරයි. අයියෝ. ආ ඉවරයි. හරි සුදු පාට පේනවනේ. සුණා හරි සමානක්. හැබැයි මේක ආගෙන ඉතින් ඒක ඇති. හතරක් දාන්න ඕනේ නෑ. ඉවරයි. ලුණු හැම දැන්. ඉතින් බොසුගේ වාහනේ ඉන්නේ. ඌ දැන් එළියට එන්නම් කිව්වා. එළියේ ඉන්න ගමන් පේනවා ඇති. ඉතින් ඌ දැන් එළියට එයි. එළියට ආපු ගමන් එන දෙනවා. ඊට පස්සේ බලමු එනවා. එන ඩයලොග් එක. ආ මේක එක උගුරට බිල වෙන්න බං. එක උගුරට බිල වෙන්න. මොනවාද? එහෙම මොනවද දන්නේ නෑ ඩෝ. අලුත් එකක් බං. මයි බෙරි. මං පෙප්සි එකක් ගන්න ගියාද? එහාට වයන්. එක උගුරට බොන්න ඕනද? අයියෝ. බීපන්කෝ. ඔන්න මගුල. චුට්ටක් හරි බීපන්. තමයි බීලා මම අයිස්ක්‍රීම්. ආ ආමත් ඔය ආ රහයි ඩෝ. බීපන් ආ. බීපන් ආ. රායිඩෝ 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 අඩෝ රායිඩෝ බීපන්. හොඳයිද ප්‍රැන්ක් එක? හොඳයිද? අපරාධෙ ඩෝ. උඹ වෙනුවෙන් භාගයක් අපරාධෙ ඩෝ. ස්ප්‍රයිට් එකට දාලා තිබ්බා නම් බොන්න හරි පුළුවන්. මොකද්ද කියන්න තියෙන්නේ? මං ඔය හොඳ යාළුවෙක් හම්බුනාට මොකද්ද කියන්න? කියපන් මොනවද කියන්න තියෙන්නේ? බීම මෙයාටම එපා එපා. ඔන්න තව එකෙක් චැලෙන්ජ් එකට ආවා. ඉක්මනට මම බස් එකේ යන්න. ඔක්කොම ගාපන්. Huh? අප්පා මට දැම්මේ. බියර් සෙට් එක සිරාවට. සෙයින්. ඌ ඔක්කොම ගාලා දැම්මනේ බං. දැන් ඩෝප්. දැන් ඩෝප් දැන් ඉවරයි. ඉවරයි. උඹට තේරුණේ නැද්ද මොකුත්? ලුණු. කියන්නද? තෝ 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 තෝ..